ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ යාළුවෝ හැමෝම. ගොඩක් කාලෙකින් තමයි හම්බුනේ. අද ගෙනල්ලා තියෙන්නේ ගේම් ගහලා සල්ලි හොයන්න පුළුවන් සුපිරිම ඇප් එකක් ගැන. ඇත්තටම මේ ඇප් එකෙන් ගොඩක් සල්ලි හොයන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නොකර ඇප් එකට යමු. ඉතින් මම මෙන්න මේ ඇප් එක ඕපන් කරගන්නවා. මේ ඇප් එකේ නම තමයි HI Farmy. මම ඇප් එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඇප් එක ඕපන් කරද්දී ඔයාලට ලොගින් වෙන්න වෙනවා. ඊට පස්සේ ලොගින් වෙද්දී ඔයාලා Google account එකට ලොග් වෙන්න. අපිට ඇප් එකේ හෝම් එක පෙන්නන්න මෙන්න මේ වගේ. ඉතින් කරන්න තියෙන්නේ අපිට මෙන්න මේකේ තියෙන මේ වඩේ ඉඳපු පැල අස්වැන්න නෙලා ගන්න තමයි තියෙන්නේ. තව මේක ඇතුලේ ගේම් තියෙනවා. ඉන්න මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වගේ ෆැමිලි ගෲප් එකක් අපි හදාගන්න ඕන. අපිට ෆැමිලි ගෲප් එකක් හදාගන්න කලින් අපි ෆැමිලි ගෲප් එකකට ඇඩ් වෙලා ඉන්න ඕන. ඒ ඇඩ් වෙලා ෆැමිලි ගෲප් එකේ වොයිස් චැට් කරන්න, මැසේජ් චැට් කරන්න තමයි තියෙන්නේ. ඒ චැට් කරන ගානට අපිට කොයින් ගෙවනවා. ඒ කොයින් එකතු කරලා තමයි අපිට සල්ලි හොයන්න තියෙන්නේ. ගොඩක්ම ලේසියෙන් ඩොලර් හොයන්න පුළුවන් අපිට. අපේ බැංකුවටම, ලංකාවේ බැංකුවටම සල්ලි විඩ්‍රෝවල් කරගන්න පුළුවන්. දැන් මම ඔයාලට මේ පෙන්නන්නේ මේ ඇප් එක ඇතුලේ තියෙන ගේම් එකක්. ඔයාලා හොඳට බලන් ඉන්න මේ ඇප් එකේ ගේම් එක ගොඩක් ලේසි. ඉතින් කරන්න ලේසි, මහන්සි වෙන්න ගොඩක් අමාරු දෙයක් නෙවෙයි මේක. මම ඔයාලට පෙන්නන්නම් මගේ ඇකවුන්ට් එකේ තියෙන ඩොලර් ගානත් මම ඔයාලට ඉස්සරහට පෙන්නන්නම්. ඉතින් මේ වගේ තමයි අපිට මේ ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. ගොඩාක් සරලයි. ඉතින් වැඩිය නෑ. මේකෙන් තමයි අපිට කොයින් එකතු වෙලා ඒ කොයින් ඩොලර් බවට පත් කරගෙන අපිට විඩ්‍රෝවල් එකක් විදිහට ගන්න පුළුවන් අපේ ලංකාවේ බැංකුවට. මේ මට එන රික්වෙස්ට්, ඒ කියන්නේ එයාලගේ ඇකවුන්ට් ෆලෝ කරන්න. ලොකු දේවල් නෑ මේ ඇප් එකෙන් කරන්න. ඇත්තටම ගොඩක් ලේසි. ඉතින් යාළුවෝ ඔයාලට මං ආදරෙන් මතක් කරනවා මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න මගේ channel එක subscribe කරලා තියන්න, බෙල් අයිකන් එක ඕල් කරලා තියන්න, කමෙන්ට් එකක් එහෙම දාන්න. මේ එකතු වෙන කැට ගානෙන් අපිට ඩොලර් 0.5ක් එකතු වෙනවා. ඒ කියන්නේ 0.5ක් කියන්නේ මහ ලොකු, ඒ කියන්නේ මහ ලොකු අමාරුවක් නෑ මේ 0.5 එකතු කරන්න. අපි ඔය නිකන් ෆෝන් එක ඔබන වෙලාවේ මේ ඇප් එකට ඇවිල්ලා ගේම් එකක් දැන් ප්ලේ කරලා ගානක් හොයාගත්තා නම් ඉතින් ඔයාලට ගොඩක් සතුටුයි. මොකද මේ දවස්වල ඉතින් ගොඩක් කොල්ලෝ කෙල්ලෝ කවුරුත්ම කැමති අතේ කීයක් හරි හොයන්න. ඒ කියන්නේ මහන්සි වෙලා සමහර කට්ටිය වැඩ කරන්න ආසත් නෑ. ඔන්ලයින් වැඩක් තමයි කවුරුත් හොයන්නේ. ඉතින් ඒ වගේ අයට මේ ගේම් එක ඇත්තටම මේ ඇප් එක ගොඩක් හොඳයි. ඇත්තටම මාත් දැන්ට ප්ලේ කරනවා මේ ගේම් එක. ඔයාලට පේනවා ඇති මගේ ඇකවුන්ට් එකේ දැන්ට තියෙනවා ඩොලර් 2.32ක්. යාළුවනේ තවත් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ වීඩියෝ එක දික් වෙන නිසා. ඉතින් මම මේ වීඩියෝ එක ගැන සියලුම විස්තර ඉස්සරහ වීඩියෝ වලින් ගේන්නම්. එහෙනම් අදට ගිහින් එන්නම්, පරිස්සමෙන් ඉන්න.